ආයුබෝවන් සියලුම දෙනාට. ලින්කෝ ලංකා ආයතනයෙන් අද ඔයාලට අපි ගෙනල්ලා තියෙනවා ඔයාලගේ ස්වයං රැකියා ව්‍යාපාරයට අවශ්‍ය කරන ඇඹරුම් යන්ත්‍ර මාදිලි කිහිපයක්. ඉතින් මෙතන තියෙන්නේ චීනා චට්ටි ඇඹරුම් යන්ත්‍ර කිහිපයක්. ඒ වගේම මෙතන තියෙනවා සුදු යකඩ ඇඹරුම් යන්ත්‍ර. ඉතින් මෙම ඇඹරුම් යන්ත්‍ර හෝස් පවර් 3 4 ආදියෙන් ඔයාලගේ අවශ්‍ය ආකාරයට ලබා ගන්න පුළුවන්. ඉතින් මේ හැම යන්ත්‍රයකටම මෙන්න මේ වගේ ෆ්‍රේම් එකක් සහ දැලක් අපෙන් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලගේ තද අමුද්‍රව්‍ය, ඒ කියන්නේ කහ ආදී දේවල් කොටා ගන්න ඉන්දියාවේ නිෂ්පාදිත හොඳම හොඳ යන්ත්‍රයක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ යන්ත්‍රය ඇතුළ මම පෙන්නන්නම්. මෙන්න මේ ආකාරයට තමයි මේකේ ක්‍රියාකාරීත්වය සිද්ධ වෙන්නේ. ඉතින් මේ යන්ත්‍රයට මේ ආකාරයේ දැල් වර්ග 7කින් ඔයාලගේ නිෂ්පාදන කටයුතු සිදු කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාලගේ නිෂ්පාදන පැකට් කරගන්න මෙන්න මේ වගේ බෑන්ඩ් සීලර් යන්ත්‍ර, ඒ වගේම වැකුම් පැකින් යන්ත්‍ර, ඒ වගේම ඔයාලගේ පැකට් එකේ සඳහන් කරන්න නිෂ්පාදන දිනය, ඒ වගේම මිල, කල් නිකුත් වීමේ දිනය සඳහන් කරගන්න මෙන්න මේ වගේ ප්‍රින්ටර් යන්ත්‍ර අප ආයතනයේ තියෙනවා. ඉතින් දැන්ම ලින්කෝ ලංකා අපිව සම්බන්ධ කරගෙන මේ යන්ත්‍ර සඳහා ඇනවුමක් ලබා දෙන්න.